ප්‍රදේශයේ පෙර පාසල් ගුරුවරියක් තමන්ගේ වත්තේදී අලි ගහලා මරලා දැම්මා. ඊට මාසයකට පෙර ආතුව මම මේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා ඉන්නකොට දිඹුලාගල කැකුලවල කනිෂ්ඨ විද්‍යාලයේ පිරිසිදු කරමින් හිටපු සිව්දරු මවක් අලියා ගහලා මරලා දැම්මා. දරුවෝ 4 දෙනෙක් තමන්ගේ මරපු අම්මව කෑලි කෑලි වලට චප්ප කරපු අම්මව බදාගෙන ඇඬුවා ගරු මූලාසනාරූಢ මන්ත්‍රීතුමනි. අපේ දිස්ත්‍රික්කයේ තත්ත්වය මීට සතියකට පෙර ආතුව ලංකාපුර තල්පොත ගමේ ඈත කෙළවරේ බොහොම අමාරුවෙන් ශිෂ්‍යත්ව පාස් වෙලා නගරේ පාසලකට ආවා පුංචි දරුවෙක්. දවස් 10යි පාසලට ඇවිල්ලා 10 වෙනි දවසේ පිට්ටනියට යනවා ක්‍රීඩා කරන්න. ෆුට්බෝල් කණුවක්, දිරපු ෆුට්බෝල් කණුව තමන්ගේ ඔළුවට කඩාගෙන වැටිලා දරුවා මිය යනවා ගරු මූලාසනාරූಢ මන්ත්‍රීතුමනි. මං මළ ගෙදර ගියා. තාත්තා අඬනවා, අම්මා අඬනවා, ගරා වැටිච්ච ගෙදරක්. අම්මා ඉල්ලනවා මට අන් කිසිවක් එපා, මට මගේ දරුවා ගෙනත්.